හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රූ සීක්‍රට් YouTube channel එකට. ඔන්න ඉතින් වෙනද වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ඔයාලා හම්බ වෙන්න ආවේ. අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට අපි අලුත් වීඩියෝ එකක් ඉක්මනින්ම දාපු ගමන් ඒකේ notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද මම කියලා දෙන්න හදන්නේ පිපිඤ්ඤා වලින් ice cube හදාගන්න විදිය. මේ පිපිඤ්ඤා වලින් හදන ice cube වලින් ඔයාගේ සම අවුවට පිලිසිලා තියෙනවා නම්, ඒ වගේම සම අව පැහැවෙලා තියෙනවා නම්, ඒ වගේම ඇස්වට අඳුරු පෙනුමක් තියෙනවා නම් මෙන්න මේ දේවල් වල ට්‍රීට් කරන්න ගොඩක්ම හොඳයි. ඉතින් වැඩි විස්තර කතා කරන්නේ නැතුව අපි ඉක්මනටම යමු කොහොමද අපේ ice cube හදාගන්නේ කියලා බලන්න. ඉතින් මේ ice cube හදාගන්න මට මේ වගේ පිපිඤ්ඤා ගෙඩියක් ඕන වෙනවා. ඒ වගේම දෙහි ගෙඩිය. ඒ වගේම තමයි මෙන්න මේ වගේ ටී බෑග්. මේ මම ග්‍රීන් ටී තමයි අරගෙන තියෙන්නේ. අපිට මේකට ග්‍රීන් ටී තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ වගේ උණු වතුර කෝප්පයක් අරගෙන මම මේ ග්‍රීන් ටී එකක් දාලා ටික වේලාවක් මේක තැම්බෙන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි අපේ පිපිඤ්ඤා ගෙඩිය කපා ගන්න තමයි හදන්නේ. මම මේ පිපිඤ්ඤා ගෙඩියෙන් කොටසක් තමයි ගන්නෙ. මොකද මට ගොඩාක් ice cube හදා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට එකපාර හදාගෙන සති 3ක විතර කාලයක් මේක තියාගන්න පුළුවන්. මේ විදිහට ice cube අපිට කුඩා කොටස් වලට කපා ගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් පිපිඤ්ඤා ගන්නකොට අපිට ice cube විදිහටම ගන්නත් පුළුවන්. ඒ වගේම අපේ ට්‍රීට්මන්ට්ස් වලට විවිධාකාරයෙන් අපිට පිපිඤ්ඤා ගන්න පුළුවන්. ඇස්වල අඳුරු පැහැයන් වලට, ඒ වගේම පිපිඤ්ඤා යුෂ වුණත් ඇස්වල අඳුරු පැහැයට වාට ආලේප කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේක කුඩා කොටස් වලට කපා ගන්නවා. මේ විදිහට කපා ගත්තට පස්සේ මම මේ ටික බ්ලෙන්ඩ් කරගන්න තමයි හදන්නේ. මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකක් අරගෙන මම මේ ටික දාගෙන බ්ලෙන්ඩ් කරගන්නවා. බ්ලෙන්ඩ් කරගන්න කලින් මම මේකට අපි අර හදාගත්තු ග්‍රීන් ටී එකෙන් ටිකක් එකතු කරනවා. දෙහි යුෂ මේ දේවල් ටික එකතු කරගෙන තමයි මම මේ විදිහට බ්ලෙන්ඩ් කරලා ඒකේ ජූස් එක තමයි මේ අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ජූස් එක මේ වගේ ice cube tray එකකට දාගන්න. මේ විදිහට තමයි මම අපේ ice cube tray එකට මේක දාගත්තේ. ඉතින් ඔයාලට මේක පැය 3ක් විතර කාලයක් ශීතකරණයේ තියලා යූස් කරන්න පුළුවන්. මේ ice cube ඩිරෙක්ට් ඒ කියන්නේ කෙලින්ම මූණේ කවාකාරව මසාජ් කරන්න ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාට මේක කපු රෙදි කැපල්ලකින් ඔතලා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ ගොඩක් සීතල සමට දරා ගන්න අමාරුයි කියලා හිතනවා නම් ඔයාට පුළුවන් මේක පිරිසිදු කපු රෙදි කැබල්ලකින් ඔතලා කවාකාරව මසාජ් කරන්න ගන්න. ඒ වගේම තමයි මේක මුහුණට විතරක් නෙමෙයි අත්පා වලටත් අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින්
මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන අපි ඉක්මනටම හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.